Welcome to Apuru Katha, where every tale opens a door to a world of wonder. ආයිබෝවන් හැමෝටම අද අපි ඔබ රැගෙන ඉන්නේ බෞද්ධ සාහිත්‍යයේ ඉතා වටිනා ජාතක කතාවක් වන අපන්නක ජාතකය. මේ ජාතක පොතේ සඳහන් වන පළමු ජාතක කතාවයි. බොහෝ කලකට පෙර බෝසතාණන් වහන්සේ උපත ලබා තිබුණේ බරණැස් නුවර ප්‍රඥාවන්ත හා ගෞරවයට පාත්‍ර වූ වෙළඳ නායකයෙකු ලෙසයි. එක් දිනක් බෝසතාණන් වහන්සේ භයානක කාන්තාරයක් හරහා යන වෙළඳ ගමනක් සඳහා සූදානම් වූහ. එම කාලයේම තවත් වෙළඳ නායකයෙකුද එම දීර්ඝ හා භයානක කාන්තාරය හරහා වෙළඳ ගමනක් යාමට සූදානම් වුණා. වෙළඳ නායකයන් දෙන්නටම ගොන් බැඳි කරත්ත 500 බැගින් තිබුණා. ගමන ආරම්භ කිරීමට පෙර වෙළඳ නායකයන් දෙදෙනා එකිනෙකා හමු වී කතා කළා. අනෙක් වෙළෙන්දා මෙසේ පැවසුවා. මිත්‍රයා, මට මුලින් ගමන් කිරීමට අවසර දෙන්න. එවිට මට නගරයට කලින් ළඟා වී හොඳ මිලකට භාණ්ඩ විකුණා වැඩි ලාභයක් ලබා ගන්න පුළුවන්. බෝසතාණන් වහන්සේ සිනහවකින් යුතුව පිළිතුරු දුන්නා. එසේනම් ඔබ මුලින් යන්න. බෝසතාණන් වහන්සේ තම තීරණය පැහැදිලි කළා. ඔවුන්ගේ කරත්ත නිසා රළු මාර්ගය සමතලා වේවි. ඔවුන්ගේ ගවයන් පැරණි තනකොළ කෑපසු අපේ ගවයන්ට නැවුම් තනකොළ වැවෙනවා. ඔවුන් ජලය සොයා ලිංහාරා ඇතනම් අපටත් එයින් ප්‍රයෝජන ගත හැකියි. ඒ නිසා දෙවැනියට යාම අපට වඩාත් වාසිදායකයි. පළමු වෙළඳ නායකයා තම කරත්ත 500 සමග විශ්වාසයෙන් කාන්තාරයට ඇතුල් වුණා. දැඩි හිරු රශ්මිය යටතේ ඔවුන් දින ගණනාවක් ගමන් කළා. නමුත් ඔවුන් නොදැන සිටියේ එම කාන්තාරයේ සැඟවී සිටි දුෂ්ට ආත්මයන් ඔවුන්ගේ සෑම පියවරක්ම බලා සිටින බවයි. දුෂ්ට ආත්මයන් වෙළඳුන් ලෙස වෙස්වලා ගත්තා. ඔවුන් ඇඳුම් තෙත් වී ඇති බවත් පෙනුණා. ඔවුන් පළමු වෙළඳ නායකයාට මෙසේ පැවසුවා. ඉදිරියෙන් හොඳ වැසි වැටී තිබෙනවා. ජලය ඕනෑ තරම් තිබෙනවා. මේ බර ජල වාජන රැගෙන යන්න අවශ්‍ය නෑ. එම වෙලෙන්දා කිසිදු විමසීමකින් තොරව ඔවුන්ගේ කතාව විශ්වාස කළා. ඔහු තම පිරිසට සියලු ජල භාජන හිස් කරන ලෙස අණ කළා. ඔවුන් සියලු ජලය වැලි මත වත් කළා. නමුත් තවත් දුර ගිය පසු වැසි තිබුණේ නැහැ. ගංගා තිබුණේ නැහැ. ලින් තිබුණේ නැහැ. ජලය කිසිම තැනක තිබුණේ නැහැ. දිනෙන් දින ඔවුන් පිපාසයෙන් දුර්වල වුණා. ගවයන් බිම හැද වැටුණා. වෙළඳුන්ට තවදුරටත් ගමන් කළ නොහැකි වුණා. රාත්‍රියේ උදා වූ විට දුෂ්ට ආත්මයන් පැමිණ මුළු වෙළඳ කණ්ඩායමම විනාශ කළා. කාන්තාරයේ ඉතිරි වූයේ හිස් කරත්ත සහ විසිරී ගිය වෙළඳ භාණ්ඩ පමණයි. දින කීපයකට පසු බෝසතාණන් වහන්සේ තම කරත්ත 500 සමග ගමන ආරම්භ කළා. සෑම කරත්තයකම ප්‍රමාණවත් ජලය සහ ආහාර රැගෙන තිබුණා. සියලු දෙනාම තම ප්‍රඥාවන්ත නායකයා කෙරෙහි පූර්ණ විශ්වාසයෙන් යුතුව ඉදිරියට ගමන් කළා. ටික දුරක් ගිය පසු එම දුෂ්ටාත්මයන්ම නැවතත් වෙස්වලාගෙන බෝසතාණන් වහන්සේ හමුවට පැමිණියා. ඔවුන් නැවතත් මෙසේ පැවසුවා. ඉදිරියෙන් ජලය ඕනෑ තරම් තිබෙනවා. ඔබේ ජල භාජන ඉවත දමන්න. නමුත් බෝසතාණන් වහන්සේ වහාම ඔවුන් විශ්වාස කළේ නැහැ. උන්වහන්සේ වටපිටාව හොඳින් නිරීක්ෂණය කරමින් මෙසේ ඇසුවා. වැසි වැටුණා නම් බලාකුළු කොහෙද? තෙත් පොළව කොහෙද? අලුත් තනකොළ කොහෙද? කිසිම සාක්ෂියක් නොතිබූ නිසා ඔවුන් බොරු කියන බව උන්වහන්සේ තේරුම් ගත්තා. බෝසතාණන් වහන්සේ තම පිරිසට මෙසේ පැවසුවා. ස්ථීරව දන්නා දෙයක් අතහැර නොදන්නා දෙයක් විශ්වාස කරන්න එපා. ඔවුන් තම ජලය ආරක්ෂා කරගෙන ඉතා සැලකිල්ලෙන් කාන්තාරය හරහා ගමන් කළා. තවත් දුරක් ගිය පසු ඔවුන්ට පෙර ගිය වෙළඳ කණ්ඩායමේ නටබුන් හමු වුණා. බිඳුණු කරත්ත, හිස් ජල භාජන, විසිරී ගිය වෙළඳ භාණ්ඩ, මියගිය ගවයන්ගේ අස්ථි සිදු සියල්ල බෝසතාණන් වහන්සේට පැහැදිලි වුණා. උන්වහන්සේ තම පිරිසට ප්‍රයෝජනවත් භාණ්ඩ පමණක් රැගෙන ගමන ඉදිරියට කරගෙන යන ලෙස උපදෙස් දුන්නා. අවසානයේ බෝසතාණන් වහන්සේ සහ ඔහුගේ වෙළඳ කණ්ඩායම ආරක්ෂිතව ගමනාන්තයට ළඟා වුණා. ඔවුන් තම වෙළඳ භාණ්ඩ සාර්ථක ලෙස අලෙවි කර විශාල ලාභයක් ලබා ගත්තා.
ඉන්පසු සියලු දෙනාම නිරුපද්‍රිතව තම ගම්බිම් බලා ආපසු පැමිණියා. ප්‍රඥාවෙන්ගත් තීරණය නිසා ඔවුන්ගේ ජීවිතත් වෙළඳ භාණ්ඩත් දෙකම ආරක්ෂා වුණා. බුදුරජාණන් වහන්සේ සැවැත් නුවර ජේතවනාරාමයේ වැඩවසන සමයක එක් දිනක් අනාථපිණ්ඩික සිටුතුමා තම ඥාතීන් සහ මිතුරන් සමග බුදුරජාණන් වහන්සේ බැහැ දැකීමට ජේතවනාරාමයට පැමිණියා. ඔවුන් අතර සමහරු විවිධ ගුරුවරුන්ගේ අදහස් අසා සැබෑ ධර්මයේ පිළිබඳ සැකයට පත්ව සිටියා. ඔවුන්ගේ සිත් සංසුන් කර නිවැරදි මාර්ගය පෙන්වා දීමට බුදුරජාණන් වහන්සේ තම පෙර ආත්මයක සිදු වූ අපූර්ව කතාවක් වදාළහ. මෙම ජාතක කතාව අවසානයේ බුදුරජාණන් වහන්සේ වදාළේ එදා එම ප්‍රඥාවන්ත වෙළඳ නායකයා වූයේ තමන්ම බවයි. අපන්නක ජාතකය අපට උගන්වන්නේ ඇසෙන සෑම දෙයක්ම වහාම විශ්වාස නොකරන්න. හොඳින් සිතා බලන්න. සත්‍ය විමසා බලන්න. ප්‍රඥාවෙන් තීරණ ගන්න. එවිට ජීවිතයේ බොහෝ අනතුරු වලින් ඔබ ආරක්ෂා වනු ඇත. මෙම වටිනා ජාතක කතාවට සවන් දුන් ඔබ සැමට ස්තුතියි. නැවතත් තවත් වටිනා ජාතක කතාවකින් හමු වෙමු.